ඔව් ආයිබන් සුභාරංචි අග්‍රාමාත්‍ය කාර්යාලයත් මේ වෙනකොට ජන සතු වෙලා තියෙනවා රටේ විධායකේ අනිත් ආයතන වගේම ඒකත් ලොකු සටනක් දෙන්න උනා ලංකාවේ පුංචි කොල්ල කෙල්ල විශාල සටනක් බොහොම නිර්භීත પરම්පරාවක් දැක ගන්න පුළුවන් උනා ඉතමත් මාඩම්බරයි අපිටත් වඩා විශාල විශාල වයසෙන් අඩු වෙන්න පුළුවන් වයසෙන් වැඩි වෙන්න පුළුවන් ගෑනු ළමයි වෙන්න පුළුවන් පිරිමි ළමයි වෙන්න පුළුවන් ඒ හැමෝම එක වගේ සටන් කරලා බොහොම නිර්භීතව කරපු සටනකට පස්සේ අග්‍රාමාත්‍ය කාර්යාලය ජන සතු කර ගන්න පුළුවන් වුණා ඒක ජනතාවගේ පරමාධිකාරී බලයට යට කරන්න පුළුවන් වුණා මේක ටිකක් අමාරු නාජාර අපි කියන්නේ ජනාධිපති මන්දිරේ ගත්තට වඩා ඉතින් අමාරු මොකද එච්චර සෙනග හිටියේ නෑ ජනාධිපති මන්දිරේ අපි දකිනවා වටෙන් පාරවල් ගොඩක් තියෙනවා ඉතින් ඒකට ජනතාව වටෙන් මෙනකොට අමාරු වෙන්න පුළුවන් හැබැයි මේක නැරෝ කොරිඩෝ එකක් يعني තනි පාරක් තියෙන තනි පාර මේ පේන තනි පාර මේ තනි පාරේ තමයි ඒක තියෙන්නේ ඒකට දෙපැත්තෙන්ම අර පැත්තෙන් වෝටර් කැනන් ඇවිල්ලා තිබ්බා මේ පැත්තෙන් ජනතාව ගියා ඉතින් කොහොම හරි වෝටර් කැනන් ටික ඇත්ත හැපැත්තට තල්ලු කරලා දාගෙන අපේ කොල්ලෝ කෙල්ලෝ ගෑනු මිනිස්සු හැමෝම එකවගේ නොබියව සටන් කරා බොහොම නිර්භීත තාරුණ්‍යයක් දකින්න පුළුවන් වුණා يعني බොහොම ආඩම්බරයි කඳුළු ගෑස් කාගෙන තුවාල කරගෙන බොහොම සංවිධානාත්මකව හැමෝම නිර්භයව මේ කටයුත්තට සහභාගී වුණා මේක ඇත්තරම හැබෑ ශ්‍රී ලාංකිකයන්ගේ ශ්‍රී ලාංකීය අරගලයක් බව පැහැදිලිව කියන්න පුළුවන් මොකද හැමෝම එක වගේ සහභාගී වුණා මෙතන පක්ෂ නැහැ මෙතන පාට නැහැ මෙතන හිටියේ අපේම මිනිස්සු විතරයි වෙනසක් කිල්ලන රට හදමු කියන මේක වෙනස් වෙන්න ඕන කියලා විශ්වාස කරන අරගලය ගැන විශ්වාස කරන තාරුණ්‍යයක් ඒ තාරුණ්‍ය විසින් තමයි මේ ජයග්‍රහණය අත් කරගත්තා තාමත් නිර්භීතයි ඉතාමත්ම නිර්භීතයි මට 2009 යුද්ධේ වහින්දලා තියෙනවා ඒ වගේම බොහොම මුහුණට මුහුණ සටන් කරලා කඳුළු ගෑස් පහරයන් වලට ලක් වෙලා වෙඩි තියද්දි බය නැතුව ගිහිල්ලා ඒ වැටවල් කඩලා ගේට්ටු කඩලා ජන සතු කරගන්න පුළුවන් වුණා අග්‍රාමාත්‍ය කාර්යාලය ජනතාවගේ අයිතියක් බවට ජනතාව සතු කරගෙන තියෙන්නේ ඉතින් මේ දකින්නේ මේ ජනතාව යනවා එනවා අග්‍රාමාත්‍ය කාර්යාලයෙන් දැන් අරගල කරුවන් විසින් එහෙම නැත්නම් ජනතාවගේ පරමාධිපත්‍යයට යටයි ඒකේ තේරුම තමයි ඒකෙන් දේශපාලනිකව කියවෙන්නේ මේ රටේ අග්‍රාමාත්‍යවරයා ජනාධිපතිත්වයට පත් වෙනවාද ජනාධිපති වෙනවට මේ රටේ මිනිස්සු කැමති නැහැ කියලා. ඒ කියන්නේ මිනිස්සු විසින් ප්‍රතික්ෂේපිත පුද්ගලයෙකුට මේ රටේ ජනාධිපති වෙන්න බෑ. ඒ කියන්නේ people's mandate එක මිනිස්සුගේ mandate එක නැතුව ජනතාවගේ පරමාධිකාරී බලය තියාගෙන එයාට ක්‍රියාත්මක වෙන්න හැකියාවක් නැහැ. ඒ කියන්නේ ඔහුව ප්‍රතික්ෂේපිතයි රනිල් වික්‍රමසිංහ ඔබ ප්‍රතික්ෂේපිතයි. ඔබ ජනාධිපති වෙලා මේ රටක ඔබට කරන්න බෑ ජනතාවගේ සහය නැතුව ජනතාවගේ කැමැත්ත නැතුව රටේ සාමය පවත්වාගෙන යන්නත් බෑ. ඔබේ කාර්යාලය ඔබට ලැබෙන්නේ නැහැ. දැන් ජනාධිපති මන්දිරෙත් අල්ලලා ලේකම් කාර්යාලෙත් අල්ලලා අරලියගහ මන්දිරෙත් අල්ලලා ඔබේ ගේට් ගිනි අරගෙන කොහොම හරි ඔබම ගිනි තියාගෙන එතන අග්‍රාමාත්‍ය කාර්යාලයත් දැන් ඉවරයි. දැන් කොහොමද ඔබ රට කරන්නේ? රට කරන්න පුළුවන් විදිහකට පත් කරන්න. රනිල්ල විතරක් නෙමෙයි සජිත්ට උනත් මේ ටිකම තමයි වෙන්නේ. සජිත්ට උනත් මේ ටිකම තමයි වෙන්නේ ජනාධිපති වෙන්නේ සීන මැව්වොත්. ඒ කියන්නේ ඔබලා ප්‍රතික්ෂේපිත නායකයෝ ඔබලාට මීට රට බාර අරගෙන මේ ආර්ථික අර්බුදය විසඳන්න බෑ. ඔබලාට බැරි හින්දායි ජනතාව අයින් වෙන්න කියන්නේ. ඒ හින්දා බැරි නම් ඒ පුළුවන් එකට දීලා යන්න මිනිසුන්ගේ අනාගතයක ජීවිතයක සෙල්ලම් කරන්න එපා මේ හැමදාම තුවාල කාගෙන පාරවල් බ්ලොක් කරගෙන කඳුළු ගෑස් ගාගෙන මේක එන්න බෑ සැරින්දරයට දැන්වත් තේරුම් ගන්න අරගලේ ඉවර වෙන්නේ නැහැ අරගලේ ඉවර වෙන්නේ අර්බුදේ නිමා වුණොත් විතරයි ඔය සිම්පල් තියරි එක ඔයාලගේ පුංචි මොළ වලින් තේරුම් ගන්න පුංචි මොළෙන් තේරුම් ගන්න පුළුවන් වෙනවා මෙතන අර්බුදයක් නිර්මාණය වෙලා තියෙනවා අර්බුදේ විසඳන්න තමයි අරගලේ ඇවිල්ලා තියෙන්නේ ඉතින් අර්බුදේ විසඳනකම් අරගලේ නිමා වෙන්නේ නැහැ ता गोटा गया रनिल गया इलंगट इन्हें का मौका होना तेलवान रहना अर्बुदे विसंधन रखा मैं मैंने सुनी कांग इन्हें ये कहीं पहले लियो क्या मैं तावत मैंने सुन मैं कहता हूँ एमिन पावती ना तेलवार रखना है बैंक का इधर वेरा टांग वाला गोटा जैसा रखा है बहुत मतारू ना आउर तो इतना बोल दूँ वायस वाले पूंछ का रहने तुम बहुत जयग्राही जयग्राही का गमना दाह तुम गनिदा रटे वैदेगा अपना दावा सक बावटा परिवार को बना दिया ना මේ ඉන්නේ අපේම රටේ මිනිස්සු වෙනසක් ಇಲ್ಲන ඔවුන්ගේ අනාගතය ಇಲ್ಲන තමන්ගේ ධෛර්යය ಇಲ್ಲන ඉතින් ඒ අයගේ ජයග්‍රහණයක් විදිහට අදත් සනිටුහන් එනවා අනිවාර්යෙන්ම ඒකයි කියන්නේ රනිල් ඔයත් ප්‍රතික්ෂේපිතයි දැන් ඕක දාලා යන්න පාර්ලිමේන්තුවෙන් මේක ආර්ථික අර්බුදය විසඳන්න පුළුවන් කෙනෙකුට එන්න ඉඩ දෙන්න ඒක ඔහු එන කෙනා අනිවාර්යෙන්ම ආර්ථික අර්බුදය විසඳීම පිළිබඳ හැකියාවක් දැක්මක් තියෙන පුද්ගලයෙකු විය යුතුයි එහෙම නැතුව දැන් එන්න බලාගෙන ඉන්න දලස්ලා වෙන්න පුළුවන් සජිත්ලා වෙන්න පුළුවන් මෛත්‍රීලා වෙන්න පුළුවන් ජනාධිපති අඳුම් මහන වෙන්න පුළුවන් බලාපොරොත්තු හීන තියාගෙන රැට නිදියන වෙන්න පුළුවන් ඒ කොහම වුණත්
මේ රට ඔබට බාර දෙන්න මේ තාරුණ්‍ය සූදානම් නැහැ. මේ ඔබට මේ රට නිර්මාණය කරන්න මේ රට හදන්න බැරි හින්දා. මේ රට හදන්න ඔබට බැරි නම් ඒක හදන්න පුළුවන් කෙනෙකුට අපිට පාර්ලිමේන්තුවෙන්ම තෝරගන්න වෙනවා. අපි මේ මේව අල්ලගන්නේ ජනතාව මේ මේ බලහත්කාරයෙන් අර තලයිබාන් ඇෆ්ගනිස්තානය අල්ලගත්තා වගේ සිද්ධියක් නෙමෙයි. මේ ඉන්නේ කොහෙන්වත් එන්නේ කැරලිකාරයෝ ටිකක් රජයක් අල්ලනවා නෙමෙයි. මේ රටේම මිනිස්සු හරි පාලනයක් හදාගන්න මේ හදන්නේ. මේ හදන්නේ ප්‍රජාතන්ත්‍රවාදීව අවිහිංසාවාදීව අරගල කරලා එක ආරක්ෂක නිලධාරියට හානියක් නැහැ. එක පාලකෙකුට ගහලා මරලා නැහැ. අර රබු කන දිවෙච්ච පුද්ගලික ඇරියස් එක ඇරුණාම අර සමා වෙන නිට්ටමුයි දැරිච්ච පුද්ගලික ඇරියස් එක ඇරුණාම නේ තාමත් ජනතාවයි වේදනාවෙන් ඉන්නේ. තාමත් ජනතාවයි මැරෙන්නේ. තාමත් ජනතාවයි කඳුළු ගෑස් ගන්නේ. තාමත් ජනතාවයි තුවාල වල ඉස්පිරිතාලෙ ඉන්නේ. තාමත් ජනතාවයි බඩගින්න ඉන්නේ. ඉන්න මේ ජනතාවගේ අනාගතය ජීවිතය දෛවය ආත්මය පිළිබඳ ප්‍රශ්නයක්. ඒක ඔගොල්ලෝ සෙල්ලමක් කරගන්න එපා. ජනාධිපති පුරුලින්ද ගන්න පැහැදිලිව කියන්නේ මේ දීපු පණිවිඩයවත් තේරුම් අරගෙන සජිත් ඔයත් ඔය සිහිනය නවත්ත ගන්න. ඔයගොල්ලන්ගේ පක්ෂීන සුදුස්සෙකුට ඕක දෙන මට්ටමකට ඔයා හදාගන්න. මෙතන පොහොට්ටුවේ ඉන්න ඔය මෛත්‍රීලා ඩලස්ලා ඒගොල්ලන්ව එලවලා දාන්න. ඒගොල්ලන්ට මේක කරන්න බෑ. ඒගොල්ලෝ ආවත් ජනතාව මේ විදිහටම ඇවිල්ලා එලෝණක විතරයි කරන්නේ. මේක නවත්තන්න පුළුවන් අරගලයක් නෙමෙයි. අරගලය නිමා වෙන්නේ මේවා අල්ලගෙන ඔයගොල්ලන්ව ගහලා ලැබුවාම නෙමෙයි. අරගලය නිම වෙන්නේ ආර්ථික අර්බුදයේ විසඳුවහම. ආර්ථික අර්බුදයේ තියනකම් ආර්ථික අර්බුදයෙන් මිනිස්සු පෙළෙනකම් ඒකෙන් ඇතිවෙනවා කන්ෆ්ලික්ට් එක. අපි කියන්නේ ක්‍රයිසිස් එකකින් කන්ෆ්ලික්ට් එකක් එනවා. මේ කන්ෆ්ලික්ට් එකට තමයි අපි අරගලය කියන නිර්මාණාත්මක නම දීලා ඒක කළමනාකරණය කියලා තියෙන අරගලය ඇතුලේ. අරගලයක් නොවුනනම් මේක මහා විනාශකාරී සටන් භූමියක් බවට පත් වෙනවා. ඒ හින්දා එහෙම වෙන එක දෙන්න බෑ. ඒ හින්දා මේ අරගලයක් විදිහට මේක සංවිධානය වෙලා තියෙන්නේ. ආගලක් විදිහට සංවිධානය කරලා තියෙන එක කළමනාකරණය කරගෙන ඉලක්කයකට ගිහිල්ලා විසඳුම කරා යන්න. අරගලයේ ජයග්‍රහණය කිරීමෙන් පමණයි ජනතාවට මේ කියන විසඳුම ලැබෙන්නේ. එඳ අර්බුදේ විසඳන්න පුළුවන් කෙනෙකුට ඔය පුටුවට එන්න දීලා රටේ පාලනය හදන්න දීලා රටේ අනාගතය හදන්න දීලා මිනිසුන්ගේ ජීවිත බාර දීලා ඕගොල්ලන්ට දැන් බෑනේ බෑ කියලා ඔප්පු වෙලා ඉවරයි. කලින් දුන්න කරේ නෑනේ පිස්සු වගේ රටම විනාශ කරපු එක කරේ. ආයෙ වැඩේ කරන්න බෑ. එහෙනම් කරුණාකර ලයින් වෙන්න. මේක තමයි මේ කාරුණ්‍ය විසින් ඔබට දෙන පණිවිඩය. එහෙනම් ජය වේවා. විසඳුම් පැහැදිලි. මේගොල්ලෝ ආර්ථික අර්බුදය විසඳන්න පුළුවන් කෙනෙක් එනකන් මේ රටේ අරගලයට නැවතීමක් නැහැ. ආර්ථික අර්බුදය විසඳුනාට පස්සේ තමයි අරගලය යම් දිනයක නතර වෙන්නේ. ඒක තේරුම් ගන්න. එහෙනම් මේක සහයෝගය දීපු හැමෝටම බොහොම ස්තුතියි. විශේෂයෙන් ගෝඨ ගෝහම් 2022 හෑෂ්ටැග් එක මිලියන 6.5ක් ටයිප් කරලා පෝස්ට් කරලා තියෙනවා. ගෝඨට යන්න වුණා ඊට පස්සේ. ඒ වගේම මේ පුංචි පුංචි දේවල් ෂෙයා කරගෙන කමෙන්ට් කරගෙන අරගලයට අකමැති මිනිස්සුන්ව කැමති කරගෙන ඒ අයගේ නෙගටිව් කමෙන්ට් දාන ප්‍රතික්ෂේප කරලා සමාජ මාධ්‍ය ජාල වලින් ඉඳගෙන ලංකාවේ හැමෝම මේකට සහභාගී වුණා. මේක මිනිස්සුන්ගේ අරගලයක්. ගෙදර ඉන්න අම්මගේ අරගලයක්. අරගලයට එන්න බැරි දරුවන්ගේත් අරගලයක්. ඉස්කෝලේ යන්න බැරි දරුවන්ගේත් අරගලයක්. පිටරට ඉන්න ශ්‍රී ලාංකිකයන්ගේ තරගලයක්. ඔවුන් මේකට විශාල වශයෙන් ධනස්කන්ධයක් එවලා තියෙනවා, ආධාර කරලා තියෙනවා මේ වැඩේ කරගෙන යන්න. ඒකින්ද මේක සම්පූර්ණ ශ්‍රී ලංකාවට අයිති, ලංකාවේ සියලුම ශ්‍රී ලාංකිකයන්ට අයිති ජයග්‍රහණයක්, විජයග්‍රහණයක්. මේ ජයග්‍රහණය සියලුම දෙනා වෙනුවෙන්, මේ ජයග්‍රහණය සියලුම දෙනාගේ අනාගතය වෙනුවෙන්. ඒකින්ද මේක ඔබේ රට, මේක ඔබේ අනාගතේ, මේක ඔබේ අරගලය. ඒකින්ද අපි එකතු වෙලා මේ රට හදමු. මේ රට හදමු. අපිට මේ පෙරල පෙරල ඉන්න කාලයට වඩා රට හදන එක ගැන කතා කරන්න තියෙන ඉස්සරහට. ඒ වෙනුවෙන් වැඩිපුර කාලයක් අනාගතයේදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඔබ සමට ජය වේවා. තරුණයට ජය වේවා. අපි දිනමු. අරගලයට ජය වේවා.